නමෝ බුද්ධාය. ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. ඉතින් ඔබේ කලන මිතුරා ශ්‍රද්ධා රූප වාහිනිය ඔස්සේ අපමාදේන සම්පාදේතු උතුම් සදාම් පිළිසඳර රැගෙන මේ මොහොතේ ඊටාම දයාවෙන් අපි ඔබ මුණ ගැහෙනවා. ඉතින් මේ සියල්ල සිදු කරගන්න නැත්නම් මේ ශ්‍රී සද්ධර්මයට සමන් දෙන්න අපට අවස්ථාව සැලසෙන්නේ ගුරු දෙවිඳුන්ගේ කරුණාව නිසා අපි හැමදෙනාම උන්වහන්සේ වන්දනමාන කරගනිමු. ඒත් එක්කම අපට අනුකම්පාවෙන්ම අද දවසේ මේ උතුම් සදහම් පිළිසඳර පිණිස වැඩමවා වදාළ ගරුතර මහා සංඝරත්නයේ අපේ පින්වත් ස්වාමින්වයන් වහන්සේ අපි හැමදෙනාම දෙපා නැමද ආදර ගෞරවයෙන් පිළිගනිමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ඉතින් අපි සිහිපත් කරගන්නම් අද සදැහැති දායකත්වයේ පිළිබඳව ඇඳුරාපොත දේවාලීගම පදිංචි පින්වත් එම්.ඩී. ලලිතා පත්මිනී මහත්මිය විසින් සදැහැති දායකත්වයේ සදනවා. ඒ පින්වත් මහත්මිය ඇතුළු හැමදෙනා අපි ඊටම දයාවෙන් සිහිපත් කරගෙන ඒක රාශි කරගෙන පින්වත් ඔබ හැමදෙනාමත් කැටුව අපි සූදානම් සදහම් පිළිසඳර පවත්වන්න. ස්වාමීනි අපගේ নমස්කාරයේ නැවත සිදු වේවා. අපට අනුකම්පාවෙන් අද දවසේ අනුශාසනා කරන සේක්වා. අවසරයි ස්වාමීනි. නමෝ බුද්ධාය. හැම දිනාටම තෙරුවන් සරණයි. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේට নমස්කාර වේවා. පින්වත්නි, පින්වත් මහත්තයා, අපි පහුගිය දිනවල ඉගෙන ගත්තේ නිබ්බේධික සූත්‍රයේ අවබෝධයෙන්ම ජීවිතය ගැන කලකිරීම පිණිස ජීවිතයේ විනිවිද දකින ප්‍රඥාව ඇති කර ගැනීම ගැන භාග්‍යතුන් වහන්සේ වදාළ උතුම් දේශනාව. එහෙමයි. ඉතින් මේ දේශනාවේදී අපි කාමයේ ගැන ඉගෙන ගත්තා, විදීම් ගැන ඉගෙන ගත්තා. ඊළඟට අද අපි ඉගෙන ගන්නේ සංඥා ගැන. සංඥාව අපේ ජීවිතේ අපි ඉපදිච්ච දවසේ ඉඳන් මරණකම්ම අපි අත්විඳින දෙයක්, අපි ලබන දෙයක් තමයි සංඥාව කියන්නේ. එහෙමයි. සංජානාතීතිකෝ භික්කවේ තස්මා සංඥාති උච්චති. සංඥාව කියලා කියන්නේ හඳුනා ගන්නවා සංජානාතීති. විශේෂයෙන් දැන හඳුනා ගන්නවා කියන අර්ථයෙන් සංඥාව කියලා කියනවා. එහෙමයි. ඒකට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයෙන් අපේ ජීවිත දිහා අපි බලනකොට මේ අපි ඉගෙන ගත්තේ මහත්යන් විදීම ගැන කියනකොට ඉගෙන ගත්ත මව කුසේ යම් කලලයක් හටගත්තද එදා ඉඳන්ම අපි විඳන්නේ සැප දුක් උපේක්ෂා විඳීම. හැබැයි ඒ විදීම් වල වෙනස්කම් තියෙනවා, විපාක තියෙනවා. අපි ඒවා විස්තර වශයෙන් ඉගෙන ගත්තා. ඒ වගේ තමයි මේ සංඥාව. සංඥාවත් අපි මේ ජීවිතේ මව කුසේ යම් ආකාරයක පිළිසිඳ ගත්තද චූටි කලලයක් හැටියට එතන සංඥාව තියෙනවා. කර්මානුරූප සකස් වෙන කලලේ එක්කම එයාට සීතල රස්නේ හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා. මේ විදිහට මව කුසේදී ලොකු වෙලා එයා මව කුසින් බිහි වෙනවා. මව කුසින් බිහි වෙනකොට ඇස් දෙක, කන් දෙක, නාසය, දිව, කය, මනස කියන ආයතන හයක් තියෙනවා. ඒතර මේ ආයතන හය ඔස්සේ අපි බාහිර ලෝකෙත් එක්ක එකතු වෙනකොට අපි රූප හඳුනා ගන්නවා, ශබ්ද හඳුනා ගන්නවා, ගන්ධ සුවඳ හඳුනා ගන්නවා, රස හඳුනා ගන්නවා, පහස හඳුනා ගන්නවා, අරමුණු හඳුනා ගන්නවා. අපේ ජීවිතේ හැමදාම නිරන්තරයෙන්ම එතකොට මේ හඳුනා ගැනීම කියන එක අපේ ජීවිතේ සිද්ධ වෙන දෙයක්. මේ හඳුනා ගැනීමේ යථා ස්වභාවය අපිට තේරුම් ගන්න බැරි වුණොත් එහෙම අපිට ජීවිතේ විනිවිද දකින ප්‍රඥාව, අවබෝධයෙන් කලකිරීම පින සෝමනා කරන ප්‍රඥාව අපිට ලබා ගන්න බැරුව යනවා. ඒ නිසායි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ ආර්ය ශ්‍රාවකයා සංඥාව ගැන දැනගන්න ඕනේ. සංඥාවේ හට ගැනීමේ පසුබිම ගැන දැනගන්න ඕනේ. ඒ වගේම සංඥාවේ විවිධත්වයන් තියෙනවා. ඒ විවිධත්වය හඳුනා ගන්න ඕනේ, දැනගන්න ඕනේ. ඒ වගේම සංඥාවේ විපාකයක් තියෙනවා. ඒ විපාකය දැනගන්න ඕනේ. සංඥාවේ නිරුද්ධ වෙනවා. ඒ නිරුද්ධ වීම දැනගන්න ඕනේ. සංඥාව නිරුද්ධ වෙන වැඩපිළිවෙල දැනගන්න ඕනේ කියලා කිව්වා. මෙන්න මේ 6 ආකාරයෙන් එයාට ප්‍රඥාවක් තියෙනවා නම්, යථාර්ථය දකිනවා නම්, එයා තමයි සංඥාව නිරුද්ධ වීම පිණිස ප්‍රතිපදාවේ යෙදෙන කෙනා කියලා කියන්නේ. සංඥා නිරුද්ධ වීම පිණිස ප්‍රතිපදාව දන්නා වූ ඒ සංඥාව නිරුද්ධ වීම පිණිස ධර්මයේ හැසිරෙන බඹසර හැසිරෙන කෙනා කියලා කියන්නේ එයාට කියලා කියනවා. නිසා අපි දැන් මේ කරුණු ටික ඉගෙන ගනිමු.
සංඥාව. සංඥාව කියන්නේ හඳුනා ගැනීම. භාග්‍යවතුන් දේශනා කරන මහණෙනි සංඥාවන් 6ක් තියෙනවා කියලා. චෛමේ භික්කවේ සංඥා. පින්වත් මහණෙනි සංඥාවන් 6ක් තියෙනවා. මොනවාද? රූප සංඥා, ශබ්ද සංඥාව, ගන්ධ සංඥාව, රස සංඥාව, ස්පර්ශ නැත්නම් පහස සංඥාව, ඊළඟට අරමුණු සංඥාව කියන 6. රූප සංඥා, ශබ්ද සංඥා, ගන්ධ සංඥා, රස සංඥා, පොට්ටබ්බ සංඥා, ධම්ම සංඥා නැත්නම් සිතිවිලි සංඥා. එතකොට අරමුණු ගැන හඳුනා ගන්න. මේ අපේ ජීවිතේ නිරන්තරයෙන්ම තියෙන දෙයක්. දැන් අපි මේ දේශනාව අහනකොට දැන් ඔබ ටීවී එකෙන් ස්වාමීන් වහන්සේ දකින්නවා. නිවේදකතුමා දකින්නවා නේද? එතකොට මේ මල් භාග්‍යතුන් වහන්සේ දකින්නවා. එතකොට දැන් ඒ රූප හඳුනා ගන්නවා. ඒ වගේම දැන් ස්වාමීන් වහන්සේ කියන දෙයට කන් යොමු කරගෙන අහගෙන ඉන්නකොට ශබ්දයක් ඇහෙනවා. ඒ ශබ්දය හඳුනා ගන්නවා. දැන් කියන්නේ මේ දේ, දැන් මේ දේ, දැන් මේ දේ, දැන් මේ දේ කියලා හඳුනා ගන්නවා. කියන දේ. ශබ්දය හඳුනා ගන්නවා. ඊළඟට ගන්ධ සුවඳ. දැන් අපි මේ දේශනාව අහා ඉන්න ගම ගෙදර කෙනෙක් කෑම කනවා නම් නැත්නම් තමන් ළඟට කෑම ටිකක් කන්න ආවන. එතකොට ඔන්න සුවඳක් අපිට හඳුනා ගන්න පුළුවන්. ඊළඟට මේ දිවට රස හඳුනා ගන්න. රස හඳුනා ගන්න. අපි මොනවා හරි කනවා නම් කන වෙලාවට ඒ රසය හඳුනා ගන්න. ඊළඟට පහස මේ රස්නේ සීතල මේ ආදී වශයෙන් මේ පහස හඳුනා ගන්නවා. ඊළඟට මනසට අරමුණු වෙනවා, අරමුණ හඳුනා ගන්න. මේ හඳුනා ගැනීම අපේ ජීවිතේ බැහැර වෙන වෙලාවක් නැහැ. හැම වෙලාවෙම හඳුනා ගැනීම සිද්ධ වෙනවා. මෙන්න මේ හඳුනා ගැනීම ගැන අපි අවබෝධ කර ගන්න ඕනේ. ඒතර බුදුරජාණන් දේශනා කළ මහත්ය සංඥා විපල්ලාස 4ක් අපේ ජීවිතේ ප්‍රධාන වශයෙන් තියෙනවා කියලා. ඊට දේශනා කරා මොනවාද සංඥා විපල්ලාස? ඒ තමයි අනිත්‍ය දේ දුක් වශයෙන් තමයි අපි හඳුනාගන්නේ. ඊළඟට දුක් දේ සැප වශයෙන් හඳුනා ගන්නවා. ඊළඟට අනාත්ම දේ ආත්ම වශයෙන් හඳුනා ගන්නවා. ඊළඟට අසුබ දේ සුබ වශයෙන් හඳුනා ගන්නවා. ඔකට කියනවා සංඥා විපල්ලාස කියලා. ජීවිතේ නිරන්තරයෙන්ම පවතින දෙයක් මේ සංඥා විපල්ලාස. නේ දැන් අපි ආධ්‍යාත්ම ජීවිතය ගත්තා, බාහිර දේවල් ගත්තත් තියෙන අනිත්‍ය. හැමදේම අනිත්‍ය වෙලා නැති වෙලා යනවා. දැන් අපිට හැම වෙලාවෙම මේ අනිත්‍ය වෙන දේ පේනවානේ මහත්. දැන් මේ ප්‍රෝග්‍රෑම් එක ඔන්න පටන් ගත්තා දැන් විනාඩි 10ක විතර කලින්. ඊට පස්සේ දැන් විනාඩි 10ක් ගියා කියන්නේ ඒ අනිත්‍යම නැද්ද? අනිත්‍ය වුණා. ඊට පස්සේ තව මේ විනාඩි 30 40කින් පැය භාගකින් මේක ඉවර වෙලා යනවා. අනිත්‍යයි. ඒ වගේ අපි බලන්න මහත්තයා දැන් අපි ඔන්න වෙහෙසලා මහන්සියලා වැඩ කරලා මුදලක් උපයා ගන්නවා. ඒ උපයා ගන්නකොට අපිට හිතෙනද මේක අනිත්‍යයි කියලා? එහෙම හිතෙන්නේ නැහැ සම්. හිතෙන්නේ නැහැ. අපිට හිතෙනවා හරි දැන් මට මෙච්චරක් අම දැන් මට මෙච්චරක් තියෙනවා. ඒක නිත්‍ය හැටියට තමයි අපි හිතන්නේ. ඊට පස්සේ ඔන්න කඩේට ගිහිල්ලා අපි ව්‍යාපිහා ගන්න වමනා කරන බඩු ටිකක් ගත්තා. දැන් මුදල් වෙනස් වෙලා අනිත්‍ය වෙලා ගියා. ඒකට බඩු ටිකක් හම්බුණා අතට. දැන් ඔන්න හාල් ටිකක්, එළවලු ටිකක්, 3-5 ටිකක් අරන් එනවා. දැන් අපිට හිතෙනවද මේ ගත්ත දේවල් අනිත්‍යයි කියලා? එහෙම හිතෙන්නේ නැහැ. මම මෙච්චරක් ගත්තා, මේවා ගත්තා, මෙහෙම උයනවා කියලා ඔන්න අපි අරන් ඇවිල්ලා හාල් ටික සෝදලා ලිපේ තියනවා. ඊට පස්සේ එළවලු ටික කපලා 3-5 දාලා ඉවරලා ලිපේ තියනවා. දැන් මේ හාල් ටික ලිපේ තියලා මුට්ටිය බානවා. හාල් තියෙන්නේ. හාල් නෙමෙයි තියෙන්නේ. බත් තියෙන්නේ. එතකොට අනිත්‍ය වෙලා නැද්ද? අනිත්‍ය වෙලා සම්. වෑංජන දැන් බෝංචි ටික, පරිප්පු ටිකක් ඇටියට ගෙනල්ලා අපි ලිපේ තිබ්බ සෝදලා. දැන් ඒවා ගන්නකොට ආපහු ලිපෙන් බානකොට වෙනම අනිත්‍ය. නමුත් අපිට හිතෙනවද මේ අනිත්‍ය වුණා නෙමේ දේ කියලා? එහෙමයි ස්වාමීනි. අපිට නැහැ. අපේ සංඥාව මොකද්ද තියෙන්නේ? නිත්‍ය ව්‍යාගතට පස්සේ හිතනවා ශාශෝක් කියලා. එතන තියෙන්නේ නිත්‍ය සංඥාව. ඊට පස්සේ අපි ඔන්න ඔක පිඟානට බෙදා ගන්නවා.
බෙදාගෙන අපි කන්න ගන්නකොට අපිට හිතනවාද මේ අනිත්‍ය ආහාරයක්. මම වෙහෙසලා මහන්සිලා රැකියාවක් කළා. ඒකෙන් ධනයක් ඉපදුනා. ඒ ධනෙ අනිත්‍ය වෙලා වියදම් වෙලා ආහාරයක් පිළියෙල කරගත්තා. ඒ හාල් ටික මේ 3-5 ටික දාලා වෑංජන ටිකක් හරි ගස්සලා බතක් උයාගත්තා. ඒක අනිත්‍ය වෙලා දැන් පිගානට ඇවිල්ලා තියෙනවා. එතන මේ කෑම අනිත්‍යයි කියලා අපිට හිතෙන්නේ නැහැ. ඊට අපි කටට දාගෙන හපනකොට අර පිගාන තිබ්බ දේ අනිත්‍ය වුනේ නැද්ද? අනිත්‍ය වුණා සර්. අනිත්‍ය වුණා. ඊට පස්සේ ඒ දේ ඔන්න කුස ඇතුළට කියලා දිරවනවා. ඕජාව රසේ අරගෙන ඉවර වෙලා ඊට පස්සේ මේ කයේ තියෙන මේ සතර මහා ධාතු ඒ ආහාර මුල් කරගෙන වර්ධනය වෙනවා. ඒ ශරීරය නිට්ටයයිද? අනිත්‍යයි. අනිත්‍ය ආහාරයෙන් හටගත් ශරීරයත් අනිත්‍ය වෙනවා. අපිට හිතෙනවද ඒ වුණාට ඒදී? අපිට හිතෙන්නේ අපිට නිට්ටයයි. ඒ ආහාරෙම ඊට පස්සේ මේ කසෝචි බවට පත්වලා ශරීරයෙන් බැහැර වෙනවා. බැහැර වෙලා ඒකත් කොහේ හරි ගිහිල්ලා ආපහු රුඩු බවට පත්වලා පොළොවට පස්සෙලා යනවා. එහෙමයි සර්. අනිත්‍යුන් නැද්ද? අනිත්‍ය. මේ පොළොවට පස්සෙච්ච දේත් ආපහු මේ මහ පොළවත් තිරවල් හතක් පායලා නැති වෙලා අනිත්‍ය වෙන. දැන් අනිත්‍ය හැම වෙලාවෙම නිරන්තරයෙන්ම අනිත්‍ය නේද තියෙන්නේ? එහෙමයි සර්. නමුත් අපිට නිරන්තරයෙන් හැම වෙලාවෙම අපේ සංඥාව තියෙන්නේ නිට්ටයයි කියලා. රූප සංඥාව රූපේ දකිනකොට අපිට හිතෙන්නේ ශබ්ද අහනකොට ගඳ සුවඳ ආග්‍රහණය කරනකොට රස විඳිනකොට කපහස ලබනකොට අරමුණු විඳිනකොට මේ හැම වෙලාවකම මේවා නිට්ටයයි කියලා. හැබැයි අනිත්‍ය තමයි හැමතැනම හැම වෙලාවෙම තියෙන්නේ. අනිත්‍ය දේ නිට්ටය වැටියට හඳුනා ගන්නවා. ඒකට කියන සංඥා විපල්ලාස කියලා. ඊළඟට දුක් දේවල්. දැන් මේ අනිත්‍ය බවත් එක්කම තියෙන දේ තමයි දුක කියන එක. දැන් අපි වෙහෙසලා මහන්සි වෙලා වන මුදල් උපයා ගන්නවා. උපයාගෙන ඉවර වෙලා ඒක සමහරවිට මාසේ ඉවර වෙනකොට ඒ හම්බ කරගත්ත දේ මදි. ඊට පස්සේ ණය වෙන්න වෙනවා. දුකක් නෙමෙයිද ඒක? ඒක දුකක්. එතකොට අපි ඊට පස්සේ වෙහෙසලා මහන්සිලා වුණ ඉඩමක් ගන්නවා. ඒ ඉඩම වෙන කෙනෙක් එක්ක හොරෙන් ලියා ගන්නවා. නැත්තම් ඒකට විනාශයක් වෙනවා, හානියක් වෙනවා. දුකයි ඒක. උයා පියාගත්ත දේත් අනිත්‍ය වෙලා යනවා. ඒවා ඊට පස්සේ දුකට අයිති. යමක් අනිත්‍ය නම් ඒක දුක කියන ස්වභාවයෙන් යුක්තයි. එතකොට යම් දුක්ඛං යද නිච්ඡං තන් දුක්ඛං. යමක් අනිත්‍යද ඒක දුකයි. ඒකට අනිත්‍ය තියෙන දේ සැපක් වෙන්නේ නැහැ. නමුත් අපිට හිතෙන්නේ මේ හැමදේම සැපක් කියලා. එහෙමයි සර්. දකින්න දේවල්, අහන දේවල් දැන් සංඥා හයක් තියෙනවනේ. ඒ තුල රූප සංඥා, ශබ්ද සංඥා, ගන්ධ සංඥා, රස සංඥා, පොට්ටබ්බ සංඥා, ධම්ම සංඥා කියලා. ඒ සංඥාව තුල අපි හොයන්නෙම සැපයක්. අපි හොයන්නෙම සැපයක්. ඒකට අපිට හිතෙන්නේ මේ දේවල් සැප කියලා. නමුත් ඒ හැම දෙයකම අවසානයේ තියෙන්නේ දුක. තියෙන්නේ ස්වාමී. එහෙමයි. ඒකට අපි දුක් දේවල් සැප හැටියට හඳුනාගෙන ඉන්නේ. ඊළඟට අනාත්ම දේවල් අපිට ඕන විදිහට පවත්වන්න බෑ මේ ලෝකෙ කිසි දෙයක්. අනාත්මයි. අනාත්ම දේ ගැන අපිට හිතනවා මේ විදිහට පවත්වන්න පුළුවන්, මේ විදිහට පවත්වන්න පුළුවන්. දැන් බලන්න අපි අර දෙයම ගමකමත් අපි රැකියාව කරලන්න අපි පඩියක් ගන්න. පඩිය ගත්තට පස්සේ අපි හිතනවා මම මේකෙන් මෙහෙම කරනවා, මෙහෙම කරනවා, මෙහෙම කරනවා කියලා අපි සැලසුමක් තියෙනවා. හැබැයි මාස ඉවරනකොට නැත්තම් ඒ ටිකෙන් තමන් හිතපු දේ කරගන්න පුළුවන් වෙලාද? බැරුව යනවා ස්වාමී. බැරුව යනවා. ඊට පස්සේ අපි කෑමක් බීමක් මොනවා හරි පිළියෙල කරගන්න මොන හරි අපි හිතන විදිහට ඒ දේ සිද්ධ වෙනවද? සිද්ධ වෙන්නේ නැහැ. සිද්ධ වෙන්නේ නැහැ. ගියත් දොරක් හදාගන්න ගියත්, වාහනයක් ගන්න ගියත්, විවාහයක් වෙන්න ගියත්, දරමුඩ බොරෝ හදාගන්න ගියත් අපි හිතපු දේ නෙමෙයි සිද්ධ වෙන්නේ. මෙසේ වේවා මෙසේ නොවේවා කියලා අපිට කල්පනාවක් තියෙන හැම වෙලාවෙම. අපි හිතනවා මෙහෙම වෙයි මෙහෙම දැන් පැලයක් අපි හිතවලා හිතනවා මේ පැලේ හැදිලා ලොකු වෙලා හොඳ අස්වැන්නක් එයි කියලා අපි හිතලා පැලේ හිටවන්නේ. හිටවපු දවසේ ඉඳන් ඔක ඔන්න සත්තු කන්න පටන් ගන්නවා. නැත්තම් එක එක විදිහට ඔකට හානි වෙනවා. එහෙමයි. හානි වෙලා සමහර විට අතහැරලා දාන්න වෙනවා. අනාත්ම දේවල්. එහෙමයි. එතකොට නමුත් අපේ ජීවිතේ අපි ඒ දේවල් හඳුනාගන්නේ ආත්මයක් හැටියට. එහෙමයි සර්. සංඥා විපල්ලාස. ඊළඟට අසුබ දේවල්. මේ ලෝකේ තියෙන හැම දෙයක්ම අසුබයි. සුබ නැහැ. එතකොට ඒ අසුබ දේවල් අපි හඳුනාගන්නේ සුබ හැටියට. ඔන්න ඔය සංඥා විපල්ලාස. එහෙමයි. ඊළඟට බුදුරජාණන් වහන්සේ හරි ලස්සනට
මේ සංඥාවේ ස්වභාවය ගැන දේශනා කරලා තියෙනවා. අපි අහලා තියෙනවා සීවලි කුමාරයා. එහෙමයි ස්වාමීනි. සීවලි කුමාරයා මව් කුසේ පිළිසිඳ ගත්තට පස්සේ මව් කුසේ අවුරුදු 7යි මාස 7ක් හිටියා. එහෙයි ස්වාමීනි. ඒ අම්මට කොච්චර එතකොට දුකක්දනේ. එහෙයි. දැන් දරුවෙක් කුසට එනවා කියන්නේ අම්මා කෙනෙකුට ලොකු බලාපොරොත්තුවක් නේ. එහෙමයි. ඒ දරුවේ බලාපොරොත්තු වෙන දරුවා කුසට එනවා. එතකොට දරුවා දැන් ඔන්න මාස 10න් උපදින්නේ නැහැ. මාස 12ක් වුණා. අවුරුද්දක් වුණා. උපදින්නේ නැහැ. දැන් මේක බරයි කොච්චරවත්. අමාරුයි. එළියට එන්නේ නැහැ. කුස ඇතුලේ ඉන්නවා. අම්මා විඳවනවා. දැන් මේ සැපයි කියලා ගත්ත දේ නේද? එහෙමයි ස්වාමීනි. ඊට පස්සේ අවුරුදු 7යි මාස 7ක් ගිහිල්ලා දරුවෝ උපදින්න ඇවිල්ලා හිර වෙලා දවස් 7ක්. ඊට පස්සේ දැන් මේ අම්මා හොද්දටම අඬනවා. අඬනු හැබැයි අසෝතාපන්නයි. එයා බුදුරජාන් වහන්සේ මේ දුකින් නිදහස් වෙන්න අපිට ධර්මයේ දේශනා කළේ. ඒ ධර්මයේ තියෙන මේ දුක් නැති කරන්නනේ ආර්ය ශ්‍රාවක සංඝ රත්නයේ මේ දුකින් නිදහස් වුණානේ. කිය එයා කුස අල්ලාල්ල තමයි අර වේදනා සංසිඳව ගන්න. එහෙමයි ස්වාමීනි. ඊට පස්සේ බැරිම තැන කිව්වා අනේ ගිහිලා බුදුරජාන් වහන්සේට කියන්න දැන් සුප්පවාස අවුරුදු 7යි මාස 7ක් තිස්සේ දරුවා කුසේ දරාගෙන හිටියා. මේ ඉපදෙන්න ගිහිලා දවස් 7ක් තිස්සේ දැන් හිර වෙලා දුක් විඳිනවා. අනේ භාග්‍යතුන් මේ කාරණේ මතක් කරන්න කිව්වා. ඉතින් භාග්‍යතුන් වහන්සේ මේ කාරණේ යාගේ ස්වාමි පුරුෂයා ගිහිල්ලා උපාසකතුමා ගිහිල්ලා මතක් කරනවා භාග්‍යතුන් ආශිර්වාද කළා. එහෙමයි. ආශිර්වාද කරනත් එක්කම අර වේදන ඔක්කොම සංසිඳිලා කුසෙන් ඉපදුනා කියනවා. හරියට පෙරහණේකින් වතුර ටිකක් බේරුණා වගේ කියලා කියනවා. හැබැයි මේ සීවලි කුමාරයාත් ඉපදුනාට පස්සේ ඉපදුන ගමන් ඇවිදිනවා. ඊට පස්සේ මේ අම්මට සතුටක් ඇති වුණා නේ බුදුරජාණන් වහන්සේගේ ආශිර්වාදයෙන් දරුවා ඉපදුනා. දරුවත් නිදුක් නිරෝගී වෙනවා. අම්මත් සුවපත් වෙනවා. අපි මේකට දවස් 7ක් දානි පූජා කරන්න ඕනේ කියලා. එහෙමයි ස්වාමීනි. ඉතින් බුදුරජාණන් වහන්සේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා ප්‍රදාන සංඝ රත්නයට ආරාධනා කරලා දානෙට. උන්වහන්සේලා දානෙට වැඩියා. දානෙට වැඩලා දානි පූජා කර කර ඉන්න ගමන් දැන් අර චූටි කුමාරයා මේ ඉපදිලා දවස් කීපයයි. එහෙමයි ස්වාමීනි. එතකොට හැබැයි අවුරුදු 7ක් වයස තියෙනවා දැන්. එයා අම්මගේ සාරිපුත්තට එල්ලෙනවා ඇඟෙලනවා හරි හුරතල්. සාරිපුත්තයන් වහන්සේ ළඟින් යනකොට සාරිපුත්තයන් වහන්සේ ඇහුවා පුතා කොහොමද කියලා. ඉතින් ඒ සීවලි කුමාරයා සාරිපුත්තයන් වහන්සේට හරියට කතාව. දැන් අම්මා කෙනෙකුට දරුවෙක් ඒ විදිහට ඒ වගේ උතුම් ස්වාමීන් වහන්සේ නමක් ළඟ කතා කරනකොට අම්මා කෙනෙකුට ටිකක් අහිංසක ආඩම්බරයක් ඇති වෙනවනේ. එහෙමයි ස්වාමීනි. ඊට පස්සේ මේ සුප්පවාස උපාසිකාව දැක්ක සීවලි කුමාරයා සාරිපුත්තයන් වහන්සේත් එක්ක හොඳට කතා කර කර ඉන්නවා. දකින්නකොට මේ අම්මට ලොකු සතුටක් ඇති වුණා. අනේ මගේ පුතා ධර්මසේනාධිපති සාරිපුත්තයන් වහන්සේත් එක්ක මෙහෙම කතා කරගෙන ඉන්නවනේ කියලා ලොකු ඇල්මක් ඇති වුණා. එහෙමයි ස්වාමීනි. එතකොට භාග්‍යතුන් වහන්සේ ළඟ සුප්පවාස හිටියේ. භාග්‍යතුන් වහන්සේ සුප්පවාස මේ වගේ දරුවෙක් තව ලැබෙනවට කැමතිද කියලා. එහෙමයි ස්වාමීනි. එතකොට සුප්පවාසගේ සතුට කොච්චරද කියලා කියන්නේ එයා කියනවා ස්වාමීනි එක්කෙනා වෙනකොට 7ක් ලැබෙනවා නම් ඒත් කැමති කියලා. එහෙමයි. සීවිලි කුමාරයා වගේ දරුවන්නේ. එහෙයි. එතකොට අවුරුදු 7ක් කුසේ දරාගෙන මාස 7ක් දුක් විඳා අවුරුදු 7යි මාස 7ක් ඔක්කොම අමතක වුණා. එහෙමයි ස්වාමීනි. ඔක්කොම අමතක වෙලා ඊට පස්සේ කියනවා දැන් එක දරුවට අවුරුදු 7යි මාස 7 ගානේ දරුවෝ 7 දෙනෙක් හම්බෙන්න හිටියා. අවුරුදු 50ක් විතර. අර වේදනාව විඳවන්න වෙනවා. එතකොට භාග්‍යතුන් වහන්සේ මේ උපාසිකාට සිහිය උපද්දවන්න ඕන වුණා. එහෙමයි. දරු සෙනෙහස කියන එක නොගැලපෙන දෙයක් නෙමෙයි. ඒක හොඳ දෙයක්. නමුත් ඒ තුල මුලාවටපත් වෙලා ඒ සංඥා විපල්ලාස දැන් අනිත්‍ය දේ නිට්ටි හැටියට හඳුනාගෙන දුක් දේ සැප හැටියට අනාත්ම දේ ආත්ම හැටියට අසුබ දේවල් සුබ හැටියට මේකෙන් ප්‍රමාද වෙනවා සත්‍යය. එහෙමයි සර්. එතකොට භාග්‍යතුන් වහන්සේට කියපුවාම සුප්පාස අනේ ස්වාමීනි එක්කෙනෙක් 7 දෙනෙක් වුණත් කැමතියි කියලා බුදුරජාණන් වහන්සේ උදානයක් පහල කළා. කොහොමද? අසාතං සාත රූපේන පිය රූපේන අප්පියං අපේ ජීවිතේට අසාත අමිහිරි දේවල් ජීවිතේට හරි මිහිරි විදිහට කියලා කියනවා. ඒ වගේ මාතම මගතොටේදී හම්බ වෙනවා. කතා බහ කරනවා. ඊට පස්සේ හරි ප්‍රියමනාප කෙනෙක් වෙනවා. එතකොට හරි ප්‍රියයි මනාපයි හොඳට හොයලා බලනම කරනවා. හැබැයි මිහිරි ස්වරූපයෙන් ඇවිල්ලා තියෙන්නේ තමන්ගේ ජීවිතේ ගොඩාක් දුකටපත් කරන කෙනා.
එහෙමයි ස්වාමී. අසාතං සාත රූපේ ප්‍රිය රූපේන අප්පියං ගොඩාක් ප්‍රිය ස්වරූපයෙන් තමයි අපේ ජීවිතේට එන්නේ. එහෙමයි. ඒ දේවල් අපේ ජීවිතේට එන්නේ ගොඩාක් ප්‍රිය ස්වරූපයෙන්. හැබැයි ඒක අප්‍රිය දෙයක් අවසානයට. හරියට දැන් සමහර ලෝන් දෙනවා මහත්තයා. එහෙමයි. ලෝන් එක දෙනකොට හොයාගෙන නැවිලා ಗುಣ කියලා නිකන් අපෙන් ණය ගන්න නෑ වගේ තමයි ලෝන් දෙන්නේ. නේ? හැබැයි ඊට පස්සේ මාසෙ අවසාන වෙනකොට පොලියත් එක ගෙවන්න ඕනේ. පරි වෙලාව බැරි වුණොත් එහෙම. ඉඩම් ගෙවල් දොරවල් ඔක්කොම සින්න වෙලා යනවා. ඉන්න හිටින්න නැතුව පාරට වැටෙනවා. ප්‍රිය ස්වරූපයෙන් එනවා. හැබැයි ඒක අප්‍රියයි. අප්‍රිය දේවල් එන්නේ ප්‍රිය ස්වරූප. අපේ ජීවිතේ අපි කාටත් මේ අත්දැකීම් තියෙනවා මහත්තයා. අසාතං සාත රූපේන අපි හඳුනා ගැනීම අමිහිරි දේවල් ජීවිතේදී අපි හඳුනාගන්න මිහිරි ස්වරූපයෙන්. ප්‍රිය රූපේන අප්‍රියං අප්‍රිය දේවල් ජීවිතේට ප්‍රිය විදිහට. දුක්ඛං සුඛ ස්වරූපේන දුක් ඔක්කොම අපේ ජීවිතේට එන්නේ සැප විදිහට. ඒක නිසාම අපි ප්‍රමාද වෙවි ඉන්නවා. ඉතින් ඒ නිසා අපි මේ සංඥාවකින් මේ ලෝකේ අපි හඳුනාගන්නේ සංඥාවකින්. සංඥාව කියන අනිත්‍ය දෙයක්. වෙනස් වෙලා යන දෙයක්. තමාගේ වශයෙන් පවත්වන්න බැරි දෙයක් කියන කාරණේ හොඳට තේරුම් ගන්න ඕනේ. ඊළඟට බුදුරජාණන් දේශනා කළ සංඥාව ගැන සංඥා මරෝචි උපමා කියන සංඥාව කියන්නේ මිරිඟුවක් වගේ කියලා කියනවා. මිරිඟුව මහත් අපිට ගොඩාක් වෙලාවට පේනවා ගොඩාක් අවුව පායලා තියෙනකොට කියන්නේ නියගේ කාලෙට අවුව පායලා තියද්දි ඔය කාපට් කරපු පාරවල් ලෝක විශේෂයෙන් පේනවා. එහෙමයි ස්වාමී. ඈතින් පේන වතුර වලවල් වගේ. ඡායාවක් පේනවා ගස් කොළන් වල එකකින්. තනිකර වතුර වලක් හැටියට පේන්නේ. ඇත්තටම වතුර තියනා වගේ පේන්නේ. හැබැයි ළඟට ගිහිල්ලා බලනකොට වතුර නැහැ. වතුර බිඳුවක්වත් නැහැ. ඊළඟට එතන තව තවත් රස්නේමයි තියෙන්නේ. හැබැයි ඊට එහා පැත්තෙන් පේනවා තව ටිකක්. එහෙමයි සර්. එතෙන්ට ගිහිල්ලා බලනකොට එතනත් නැහැ. මිරිඟුව කියලා කියන්නේ ඈතින් වතුර තියනා වගේ පේනවා. ළඟට ගිහිල්ලා බලනකොට නැහැ. එතකොට මේ වනාන්තරේන සත්තු අපි හිතමු මුවෙක් කියලා. ඒ මුවා පිපාසයට පත් වෙලා පෑවිල්ලට අහුවෙලා එයා වතුර හොය හොය ඉන්නකොට ඈතින් පේන මිරිඟුව. එහෙමයි සර්. එතන මිරිඟුව විනිවිද යාට පේන්නේ වතුර පේනවා වගේ. හොයාගෙන යනවා එතෙන්ට. දුවගෙන යනවා. ගිහිල්ලා බලනකොට එතන නැහැ ඊට චුට්ටක් එහා පැත්තෙන් පේනවා. එහෙමයි සර්. ඊට පස්සේ ඒක හොයාගෙන යනවා එතන. මෙහෙම කොච්චර ගියත් එයාගේ පිපාසයට විසඳුමක් නැහැ. ඒ වගේ තමයි අපි මේ රූප හඳුනා ගැනීම තුළ අපි හිතනවා දැන් නම් මට සැප ලැබෙයි. දැන් මගේ දුක් කරදර ඔක්කොම නැති වෙයි. ශබ්ද හඳුනාගෙන අපි හිතනවා දැන් අපි කියන්නේ කාදරෙන් කතා කළා කොහොමද මෙහෙමයි කියලා දුක් ඔක්කොම නැති වුණා කියලා අපි හිතන්නේ නේ. එහෙමයි ස්වාමී. එතකොට අපි හිතනවා හරි දැන් නම් දුක නැහැ කියලා හිතනවා. හැබැයි ඒකම දුක් ගොඩක් වෙනවා අපහා. මිරිඟුවක හරයක් නැහැ. එතන හිස් බවක් තියෙනවා. ඒ වගේ තමයි අපි මේ හඳුනා ගන්න දේ තුල ජීවිතේ හිස් බවක් තියෙනවා. එතකොට අපි ඒ දේ ගැන තේරුම් ගන්න නැති නිසා අපිට සංඥා විපල්ලාස වෙලා අනිත්‍ය දේ නිට්ටය හැටියට, දුක් දේ සැප හැටියට, අනාත්ම දේ ආත්ම හැටියට, අසුබ දේ සුබ හැටියට අපි හඳුනාගෙන මුලාවටපත්ලා මේකම තමයි අවිද්‍යාව කියලා කියන්නේ. එහෙමයි ස්වාමීනි. ඊළඟට අප්‍රිය දේවල් ප්‍රිය විදිහට, දුක් දේවල් සැප විදිහට, ඊට පස්සේ අමිහිරි දේවල් මිහිරි විදිහට අපේ ජීවිතේල අපි විඳ ඉන්නවා. අපි විඳ හිටියට මේක නිදහස් වෙන්න කල්පනා කරන්නේ. කල්පනා කරන්නේ නැත්නම් මොකද මේක සංඥාවක් විතරයි ජීවිතේ. කියලා තේරෙන්නේ නැහැ. හිතන්නේ මේක නැති වුණාට ඊළඟ එකක් හම්බ වෙයි. මේක නැති වුණාට ඊළඟ එකක් හම්බ වෙයි කියලා අපි මහා සිහින ලෝකයක් මවාගෙන ඉන්නවා. ඒ තුල අපි තව තවත් දුකටපත් වෙනවා, පීඩාවටපත් වෙනවා. ඒක නිසා ආර්ය ශ්‍රාවකයා සංඥාව ගැන තේරුම් ගන්න ඕනේ. වැරදි සංඥාවකටම යටත් වීම ස්වභාවකටද සිටින්නේ සත්‍යය සිහිය නුවණ වීරිය නැති හැම මොහොතකම එහෙමයි සංඥා මුලා වෙලා ඉන්නේ. ඒ සංඥාව තුළ මුලාවටපත් වෙලා ඉන්නේ. ස්වාමීනි මගේ මේ අධ්‍යාපන කටයුතු ඉවර වෙලා උපාධිය ඉවර කරගෙන රස්සාවක් කරගෙන මම පිළිවෙල ජීවිතයක් ගත කරන්න ඕන ආදි වශයෙන් අපිට එහෙම අපි හිතන ප්‍රදේශයක් තියෙනවනේ ස්වාමීනි.
ඒ සියල්ල මේ ඒ මොහොතට ඇති වෙලා යන සංඥාවන් එක්කනේ ඔක්කොම එන්නේ. එහෙමයි. නමුත් අපි කවුද මේ ලෝකේ මහත්යා හිතපු විදිහටම ඒ දේවල් සිද්ධ වෙච්ච එක්කෙනෙක් ඉන්නවද? එහෙමයි. නෑ. ධර්මයේ සඳහන් වෙනවා යේන යේනේව මඤ්ඤති තතෝ තං හෝති අඤ්ඤතා. යම් යම් ආකාරයකින් හිතනවද? කල්පනා කර කර ඉන්නවද? තතෝ තං හෝති අඤ්ඤතා. ඒ හැම දෙයක්ම වෙනස් වෙවි යනවා කියන්නේ. නමුත් අපි තාවකාලිකව මේ හඳුනාගත්ත දේ මේ විඳවනවා. හැබැයි ඊට වඩා දෙයකින් අපි සැපයක් බලාපොරොත්තු වෙනවා. ඊට වඩා දෙයකට අපි බැඳෙනවා. ජීවිතය කියන්නේ මහා බලාපොරොත්තු ගොඩක් මහත්ය. එහෙමයි සර්. ලාමකයි. තුච්චයි. කවදාවත් සංසිඳෙන්නේ නැහැ මේ දේ. අනිත්‍ය වෙන දේවල් වලට හැමදාම මෝන දිදී අපි නිට්ටයයි කියන සංඥාවෙම රැවටිලා ඉන්නවා. දුක විඳ විඳ අපි ඒ දුකම සැපක් කියලා අල්ලගෙන ඒක විඳ ඉන්නවා. එහෙමයි සර්. අපි අනාත්ම තමාගේ වශයෙන් පවත්තන්න බැරි දේ නිසා විඳව අපි හිතින් හිතාගෙන ඉන්නවා මෙහෙම වෙන්න පුළුවන් කියලා. එහෙමයි සර්. ඊළඟට අසුබ දෙයක්ම අපි දරාගෙන අසුබ ලෝකෙක අපි ජීවත් වෙමින් ඒකම සුබයි කියන සංඥාවෙන් අපි රැවටින්නේ. එහෙමයි සර්. මේ සංඥා විපල්ලාස තියෙනකම් අපිට බෑ ආර්ය සත්‍ය අවබෝධ කරගන්න. එහෙමයි. ඒක නිසා මේ සංඥාව තුළ හැම දෙයක්ම අනිත්‍ය බව, දුක් බව, අනාත්ම බව, ඊට පස්සේ අසුබ බව අපි හොඳට තේරුම් ගත්තොත් එහෙම මේ දේවල් කෙරෙහි තියෙන ඇල්ම දුරු කරගන්න පුළුවන්කම තියෙනවා. ඒත් බුදුරජාණන් දේශනා කරා සංඥාව ගැන තේරුම් ගන්න කෙනා හඳුනා ගන්න අවබෝධ කරගන්නවා සංඥාවල් 6ක් තියෙනවා. එහෙමයි. ඒ තමයි රූප සංඥා. රූප සංඥා කියන්නේ අපේ ඇහැට පේන රූප. රූප හඳුනන. දැන් ඇහැට පෙනෙන රූපයක් කියලා කියන්නේ මහත්ය බාහිර රූපෙ හැම තියෙන සතර මා ධාතුන් හටගත් එක. අපි හඳුනාගන්නේ හැඩේකුයි වර්ණෙකුයි. එහෙමයි සර්. දැන් අපි හිතමුකෝ මේ මග් එකක් තියෙනවානේ මෙතන මහත්ය. දැන් මේක ඇහැ රූපය. දැන් මේ රූපය හඳුනා ගන්නවා. හඳුනා මේක මග් එකක් කියලා අපි හඳුනා ගන්නවා. ඒතර මේක අපි හඳුනාගත්තේ හැඩයක් තියෙනවා. නේද? එහෙමයි සර්. හැඩේ හඳුනාගත්තා. ඊට පස්සේ මේකේ වර්ණයක් තියෙනවා. ඒ වර්ණය හඳුනාගත්තා. දැන් මෙතනත් රූපයක්නේ. එහෙමයි සර්. පීරිසිය කියලා කියන්නේ. ඒතර මෙතන තියෙන්නේ හැඩයක්. වර්ණයක්. එහෙමයි. ඒ හැඩයට වර්ණයට අනුව අපි හඳුනාගෙන ඒකට නමක් දීලා තියෙනවා. එහෙමයි සර්. නේද? ඒතර රූප හඳුනා ගන්නවා. ඒ වගේම ශබ්ද. දැන් මේ ස්වාමීන් වහන්සේ කතා කරනකොට ඒ ශබ්දය ඇහෙනවා. ඒතර ශබ්ද හඳුනා ගන්නවා අපි. ඒ වගේම නාසයට යමක් දැනෙනකොට ගඳ සුවඳ හඳුනා ගන්නවා. දිවට රස හඳුනා ගන්නවා. කයෙන් පහස හඳුනා ගන්නවා. මනසින් අර අපේ ජීවිත කාලේ පුරාවටම අද දවසේ මේ මොහොතේ ඊළඟ මොහොතේ මරණකම්ම තියෙන්නේ ජීවිතයේ සංඥා ටිකක්. ඒ සංඥා තමයි රූප සංඥා, සද්ද සංඥා, ගන්ධ සංඥා, රස සංඥා, පොට්ටබ්බ සංඥා, ධම්ම සංඥා. ඔය සංඥා 6. ඔය සංඥා තුල තමයි අනිත්‍ය දේ නිට්ටය හැටියට, දුක් දේ සැප හැටියට, අනාත්ම දේ ආත්ම හැටියට, අසුභ දේ සුභ හැටියට අපි හඳුනාගෙන ඉන්නේ. එහෙමයි සාමි. ඔය සංඥාව තුළමයි අපිට අප්‍රිය දේවල් ප්‍රිය විදිහට, අමිහිරි දේවල් මිහිරි විදිහට, දුක් දේවල් සැප විදිහට අපේ ජීවිතේ කරා පැමිණෙන්නේ. ඒක නිසාම අපි ප්‍රමාද වෙවි ඉන්නවා. ඉතින් බුදුරජාණන්සේගේ ධර්මය තුලින් දැනගත්තත් අපි මේ සංඥාව හට ගන්න දෙයක්, වෙනස් වෙලා යන දෙයක්, මිරිගුවක් වගේ කියලා අපිට සංඥාව කෙරෙහි තියෙන ඇල්ම නැති කරගන්න පුළුවන්. ඊළඟට භාග්‍යවතුන් දේශනා කරා මහන්නි සංඥාවල පසුබිම හට ගැනීම යන කුමක්ද කියන නිධාන සම්භවය. සංඥාව හටගන්නේ කොහොමද කියන මහන්නි ආධ්‍යාත්ම ආයතනත් බාහිර ආයතනත් විඥානයත් එකට එකතු වීම නම් වූ ස්පර්ශය සංඥාවල පසුබිමේ සම්භවය කියන්නේ. එහෙමයි ස්වාමී. එතකොට කාමය හටගත්තේ ස්පර්ශයෙන්. එහෙමයි ස්වාමී. විඳීම් හටගත්තේ ස්පර්ශයෙන්. සංඥා හටගන්නෙත් ස්පර්ශයෙන් කියන්නේ. එතකොට ඒක නිසා මේ ස්පර්ශයේ ඇතිවුන් නැත්තම් දැන් මම ඇහැ පියාගෙන මෙහෙම හිටියොත් එහෙම මේ මොනවද තියෙන කියලා හඳුනා ගන්න පුළුවන්ද? හඳුනා ගන්න බැහැ ස්වාමීනි. දැන් ඇහැ තියෙන්නත් ඕනේ. ඇස් ඉස්සරහට අප රූපයක් තියෙන්නත් ඕනේ. ඒ කෙරේ මනසේ අවධානය යොමු වෙලා විඥානය හට ගන්නත් ඕනේ. එහෙමයි. එතකොට රූපය අපි හඳුනා ගන්නවා. ඊළඟට ශබ්දය තේ විදිහට කන තියෙන්නත් ඕනේ,
ශබ්දයක් තියෙන්නත් ඕනේ. මනසේ අවධානය යොමු වෙලා ඒක විඥාණයෙන් දැනගන්නත් ඕනේ. විඥාණය හට ගන්නවා කනේ. එතකොටම ශබ්දය ඇහෙනවා අපිට. ශබ්දය එහෙනම් හඳුනා ගැනීම ශබ්දය හඳුනාගන්නේ ඒ කියන්නේ ශබ්ද සංඥාව ඇති වෙන ස්පර්ශය නිසා. දැන් අපි මෙහෙම කියන ගමන් අපේ කන් දෙක ඇඟිලි ගහ ගන්නවා. එහෙමයි ස්වාමී. ඇහෙනවද මොනවද කියන්නේ කියලා? ඇහෙන්නේ නැතු යනවා. නෑනේ. එතකොට දැන් මෙතන කන හැටියට තිබ්බත් එහෙයි. ශබ්දය හැටියට තිබ්බත් ඇයි ඇහෙන්නේ නැත්තේ? ස්පර්ශය කන් දෙක වහගෙන ස්පර්ශ ඇති වෙන්නේ නැහැ. එහෙමයි ස්වාමී. එතකොට අපි මානසිකාර කරත් දැන් මොනවද කියන්නේ කියලා දන්නේ නැහැ. දැන් ඔබ මේක බලනවා නම් දැන් ඔන්න ඔබට චෙක් කරලා බලන්න පුළුවන්. ශාසය කියන ගමන් කනට ඇඟිල්ල ගැහුවා නම් දැන් එතකොට කට එල වෙනවා අත් දෙක මේව වෙනවා. ඒ ටික පේනවා. හැබැයි මොනවද කියන්නේ කියලා ඇහෙන්නේ නැහැ. එහෙනම් ඒ ශබ්දය හඳුනා ගන්න නම් කනක් තියෙන්න ඕනේ, ශබ්දයක් තියෙන්න ඕනේ. කනේ විඥානය හට ගන්නවා. එහෙනම් කනේ ස්පර්ශයෙන් ශබ්ද හඳුනා ගන්නවා. නාසයයි ගඳ සුවඳයි විඥානයයි කියන කරුණු තුන එකතු වීම නාසයේ ස්පර්ශයෙන් ගඳ සුවඳ හඳුනා ගන්නවා. එහෙමයි ස්වාමී. දිවයි රසයයි විඥානයයි කියන කරුණු තුන එකතු වීම කියන දිවේ ස්පර්ශයෙන් තමයි රස හඳුනාගන්නේ. දැන් අපි හිතමු මහත්තයා සමහර අබ තියෙනවානේ. එහෙයි. අබ තියෙන හොඳට ඉදිච්චා වගේ තියෙනවා. එහෙමයි. එතකොට මේ හරි පාටක් තියෙනවා එහෙම. හැබැයි සමහර ඒවා දැන් අපි පිටින් බැලුවට රසය හොයන්න බෑ. කාලා බලනකොට ඇඹුල් නැඹුල්. එහෙයි. ඒක රසය නෑ හරියටම. චී කියලා අපි ඒක විසි කරලා දානවා. එහෙයි. එතකොට දැන් රූපේ ඇසයි රූපේ විඤ්ඤාණ එකතු වුණා. එහෙමයි. හැබැයි දිව රසයයි විඤ්ඤාණ එකතු නොවෙනකන් අපිට ඒක රස දැවුන්නේ නැහැ. එහෙයි. එතකොට දිවයි රසයයි විඤ්ඤාණ එකතු වුණාම තමයි රස සංඥාව ඇති වෙන්නේ. කයයි පහසයි විඤ්ඤාණය එකතු වුණාම තමයි පහස සංඥාව ඇති වෙන්නේ. එහෙමයි. මනසයි අරමුණේ විඤ්ඤාණය එකතු වුණාම කියන්නේ මනස ස්පර්ශය ඇති වුණාම තමයි සංඥාව හටගන්නේ. එහෙයි. ධම්ම සංඥාව. එහෙයි. ඒකට මේ සංඥාවේ හට ගැනීම ස්පර්ශයෙන් නමුත් බලන්න අපේ ජීවිතේ අපි හැම වෙලාවෙම හඳුනා ගැනීමක ඉන්නවනේ. රූප, ශබ්ද, ගන්ධ, සුවඳ, රස, පහස අරමුණ අපි හඳුනා ගන්නවා. එහෙම හඳුනාගත්තට අපි මේ ස්පර්ශය නිසායි හඳුනාගන්නේ කියන කාරණේ. සංඥාව ඇති වෙන විදිහ නේද? ඇති වෙන විදිහ. එහෙමයි. අපිට ඒ ගැන කල්පනාවක් නැහැ. එහෙයි. ඒ නිසා අපි තව තවත් මුලාවටපත් වෙනවා. අපිට හිතෙන මම හඳුනාගත්තා. එහෙයි. මම දැක්කා, මම ඇහුවා, මම ආග්‍රහණය කරා, මම රස වින්දා, මම පහස ලැබුවා, මම අරමුණ හිතුවා කියලා. නමුත් මම කියලා කෙනෙක් ඉඳලා නෙමෙයි මේ දේ සිද්ධ වෙන්නේ. එහෙමයි. ඇසයි රූපයයි විඥානයයි නිස්. විඥානයයි. දැන් හිතන්න දැන් අපි ඇස් පියාගෙන ඇහැට අණ කරනවා. ඇහැ රූප පෙන්නපන්, ඇහැ රූප පෙන්නපන්, ඇහැ රූප පෙන්නපන් කියනවා. ඇහැට පෙන්නන්න පුළුවන්ද රූප? බෑ ස්වාමී. බෑ. අපි කන් දෙකට ඇඟිලි ගහගෙන කන් දෙකට ඇබයක් ගහගෙන කියනවා ශබ්ද අසපන්, ශබ්ද අසපන්, ශබ්ද අසපන් කියලා පුළුවන්ද? බෑ. එහෙනම් දැන් මම කියලා හිටියානම් පුළුවන් වෙන්න ඕනනේ ඇස් පියාගෙන ඇහැ මම නම් මගේ නම් කියන්න පුළුවන් වෙන්න ඕනේ ඇස් පියාගෙනම ඇහැ මට දැන් රූප පෙන්නපන් කියනකොට පෙන්වන්න පුළුවන් වෙනවා. එහෙමයි ස්වාමී. නමුත් එහෙම නැහැ. නාම රූප වලින් හටගත්ත ඇස තුළ නාම රූප හට ගන්නකොටම රූප පේනවා. රූප සංඥාව ඇති වෙනවා. කනේ නාම රූප හට ගන්නකොට එතන ශබ්ද ඇහෙනවා. එහෙමයි ස්වාමී. මේ විදිහට සංඥාව හට ගන්න මේ ලෝකේ යම් කිසි කෙනෙක් තුල මේ මොහොතේ ජීවත් වෙන හැම කෙනා තුළම සංඥාවක් තියෙනවා නම් ඒ සියලු සංඥා ඇති වෙන ස්පර්ශයෙන්. එහෙමයි ස්වාමී. ආධ්‍යාත්ම ආයතන, බාහිර ආයතන, විඥානයත් එක්ක එකතු වීම කියන ස්පර්ශය තමයි සංඥාවක් ඇති වෙන්නේ. මෙතකොට සංඥාව 6යි. සංඥාව හටගන්නේ ආධ්‍යාත්ම ආයතන, බාහිර ආයතන, විඥානයත් එක්ක එකතු වීම කියන ස්පර්ශය. එහෙමයි. ඊළඟට සංඥාවේ විවිධත්වය මොකක්ද කියලා අහනවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන මහණෙනි සංඥාවල විවිධත්වය කියන්නේ කුමක්ද? ඒ තමයි රූපයන් පිළිබඳ සංඥාව වෙනස් එකක් කියලා කියන්නේ. එහෙමයි ස්වාමී. ශබ්දයේ පිළිබඳ සංඥාව තවත් එකක්. ගඳ සුවඳ ගැන තියෙන සංඥාව තවත් එකක්. රසය පිළිබඳ සංඥාව වෙනින් එකක්. ස්පර්ශය පිළිබඳ සංඥාව පහස ගැන සංඥාව වෙනින් එකක්. අරමුණු පිළිබඳ සංඥාව වෙනින් එකක් කියනවා. මේ තමයි කියනවා සංඥාවන්ගේ විවිධත්වය. එහෙමයි. දැන්
අපි අහනකොට ඇති වෙන සංඥාවම නෙමෙයි බලනකොට ඇති වෙන්නේ. එහෙයි. බලනකොට ඇති වෙන සංඥාව නෙමෙයි අහනකොට ඇති වෙන්නේ. එහෙමයි ස්වාමී. ගඳ සුවඳ විඳිනකොට ඇති වෙන සංඥාවයි ශබ්දය අහනකොට ඇති වෙන සංඥාව වෙනස්. එහෙයි. සංඥාවේ වෙනස්කම් මේවා. එහෙයි. මුත් ඒ ඔක්කොටම පොදුවේ කියන්න පුළුවන් සංඥාව කියලා. දැන් අපි ගත්තොත් දැන් මේ රූපේ හඳුනා ගන්නවා. ඒක රූප සංඥාව කියලා කියනවා. එහෙමයි. දැන් අපි දැන් කතා කරනකොට ශබ්ද හඳුනා ගන්නවා. ශබ්ද සංඥාව කියනවා. දෙකම සංඥාව. හැබැයි රූප සංඥාව වෙනින් එකක්, ශබ්ද සංඥාව වෙනින් එකක්. එහෙමයි ස්වාමී. දැන් අපි යමක් ආග්‍රහණය කරනකොට එතන ඇති වෙනවා හඳුනා ගැනීමක්. ඒක වෙනින්ම එකක්. එහෙමයි ස්වාමී. රසය වෙනම සංඥාවක්. පහස කියන්නේ වෙනම සංඥාවක්. අරමුණු කියන්නේ වෙනම සංඥාවක්. හැබැයි මේ ලෝකේ තියෙන්නේ ওই සංඥා හය. එහෙමයි ස්වාමී. මේ සංඥාවන් වල තියෙන වෙනස්කම් කියලා කියනවා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මහණෙනි සංඥාවල විපාකය කියන්නේ මොකක්ද කියලා. සංඥාවල විපාකයක් තියෙනවානේ. ඒ සංඥාවල විපාකය මොකක්ද කියන මහණෙනි මම සංඥාව විවාහාරයේ විපාක කොට ඇත්තේයයි කියමි කියනවා. නැස හරි ලස්සනට දේශනා කරනවා වෝහාර වේපක්කාහම් භික්කවේ සංඥම් වදාමි. පින්වත් මහණෙනි සංඥාව විවාහාරය විපාක කොට ඇත්තේයයි කියමි. යතා යතානං සංජානාති යම් යම් ආකාරයකින් හඳුනා ගන්නීද තථා තථා වෝහරති කියනවා. එතකොට යම් යම් ආකාරයකින් හඳුනා ගන්නවද මෙබඳු සංඥාවක් ඇතිව සිටීමේ කියලා ඉවරලා ඒ ආයුරින් එයා විවාහාර කරනවා කියනවා. එහෙමයි ස්වාමී. ඒ කියන්නේ මහත්ය දැන් අපේ යම් සංඥාවක් ඇති වෙනවා. දැන් අපි හිතමුකෝ අපි දැන් මේ මග් එක දකිනවා. එහෙමයි මේක ස්වාමී. හඳුනා ගන්නවානේ. එහෙයි. මේක හඳුනාගත්තට පස්සේ අපි ඒකට අනුව කතා කරනවා. කොහොමද? මේක සුදු පාටයි ස්වාමීන් වහන්සේ පැන්වල දෙනවා මේකෙන්. එහෙමයි ස්වාමී. දැන් මේක මම මෙහෙම තියලා තියෙනකොට ගිහි කෙනෙක් ඇවිල්ලා මේකෙන් වතුර බිව්වොත් මොකද වෙන්නේ? මේ අනිත් අයට ටිකක් අමනාපයක් ඇති එහෙමයි වෙනවා. සර්. ඔක සංස්කෘතිය වෙන් කරලා තියෙන එකක් කියලා ඉවර වෙලා. ඒ සියල්ල සංඥාවටයි තියෙද ස්වාමී. ඒ සංඥාව නේද? එහෙමයි. ඒකත් එක්ක දැන් මේක ස්වාමීන් වහන්සේ දෙසා කියලා වෙන් කරලා තියෙනවා. එහෙමයි ස්වාමීනි. එතකොට මේකත් මග් එකක් ගිහි අයට කියලා වෙනම වෙන් කරලා තියෙනවා. එහෙමයි. එතකොට ගිහි අයගෙකින් ස්වාමීන් වහන්සේ නමක් වළඳන්නේ නැහැ සාම. එහෙයි. ස්වාමීන් වහන්සේ වළඳන එකෙන් ගිහි කෙනෙක් වළඳන්නේ නැහැ. එහෙයි. මේ දෙකම මග්. එහෙමයි. දෙකම සිද්ධ වෙන්නේ එකම කාර්යය. එහෙයි. දෙන්නම පිපාසයට තමයි වතුර ටිකක් බොන්නේ. හැබැයි අපි හඳුනා ගන්නවා මේක ස්වාමීන් වහන්සේගේ කියලා. එහෙමයි ස්වාමී. එතකොට කෙනෙක් බොන්න ගියොත් එහෙනම් මේකෙන් වතුර ඕකෙන් බොන්න එපා. එහෙමයි. ඕකෙන් බොන්න එපා. මේ ස්වාමීන් වහන්සේ කෝපයක් කියනවා. එහෙමයි. හඳුනා ගැනීමට අනුවනේ විවාහාරය ඇති වුනේ. එහෙමයි ස්වාමීනි. යේනේව සංජානාති යම් යම් ආකාරයකින් හඳුනා ගන්නවද තේනේව වෝහරති යම් යම් ආකාරයකින් හඳුනා ගන්නවද තථා තථා වෝහරති ඒ විදිහට විවාහාර කරනවා. එහෙයි. මේක තමයි කියනවා සංඥාවේ විපාකය. එහෙමයි ස්වාමී. එතකොට දැන් අපි දැන් මේ මල් හඳුනා ගන්නවා. දැන් නිරන්තරයෙන්ම දැන් අපි හිතන්න මහත්තයා අපි ඔන්න අපේ වයස් සීමාවල් තියෙනවානේ කියන්නේ. එහෙමයි ස්වාමී. අපි ඒ වයස් සීමාවල් වල අපි පිරිසක් අපි ඇසුරු කරගෙන ඉන්නවානේ. එහෙයි. අපි චූටි බබෙක් දැක්කොත් එහෙම චූටි බබාටත් අපි මේ විදිහටම කියනවා. දැන් හිතන්න ළමා වැඩසටහනක් කරන්න වෙනවා කියලා හිතන විශ්වාස නමකට. එහෙමයි. මේ වගේ ධර්මය මෙහෙම කියන්න පුළුවන් දියාලට. කියන්න බැහැ නේ ස්වාමී. බෑනේ. එයාලට තේරෙන විදිහට කතන්දරයක් කියලා දීලා එයාලට හුරතල් වෙන විදිහට කතා කරන්න ඕනේ. එහෙමයි. ඒක එහෙමුනේ ඇයි? හඳුනාගත්ත දෙයට අනුව තමයි විවාහාර කරන්නේ. එහෙමයි ස්වාමීනි. ඒ වගේ තමයි දැන් ශබ්දයක්. එහෙයි. දැන් අපිට කෙනෙක් බැන්නොත් එහෙම අමනාපිතින් අපිට බයිනවා නිඳා කරනවා. ඒක ශබ්ද සංඥාවනේ. එහෙමයි ස්වාමී. එතකොට සංඥා විපාකේ මායා මට බැන්න නිඳා කරා කියලා අපි ඒකට අනුව නෙමෙයි දෙයට බයින්නේ. ඒ හඳුනාගත්ත දෙයට අනුව විවාහාර කරනවා අපි. එහෙමයි. අපි දැන් අපි කිව්වේ දැන් සමහර මං කිව්වේ අර අඹවල ප්‍රශ්නේ. එහෙමයි ස්වාමී. පිටින් gediye පේන හොඳට ඉදිලා වගේ. එහෙයි. හැබැයි කාලා බලනකොට රස නැහැ. ඒතර අපි මේක ඇඹුල් ගොඩක් මේක කාබයිඩ් දාලා හරි නැත්තම් මේ බලන්න මේ වංචා කරන මිනිස්සු කියලා ඉවරලා හඳුනාගත්ත දේට අනුව විවාහාර කරනවා. එහෙමයි ස්වාමීනි.
නිරන්තරයෙන්ම අපේ ජීවිතේ අපි මේ විවාහාරයක් තියනවාද? ඒ විවාහාරය තියෙන්නේ හඳුනාගත්ත දෙයට අනුව. ඒ විවාහාරය ගොඩනගන්නේ සංඥාව. සංඥාව අනුව. එහෙමයි සර්. සංඥා. දැන් අපි මේ දේශනාව අහහා ඉන්න ගමන් එහෙමයි සර්. හිතන්නකෝ ෆෝන් එක රින්ග් යනවා කියලා. එහෙයි. නැත්තම් හිතන්නකෝ පාන් විකුණන කෙනා යනවා කියලා. එහෙමයි. මේ දේශනාව අතරතුර මේ පාන් එකේ ටෝන් එකක් තියෙනවනේ. එහෙමයි. ඒක ඇහිච්ච ගමන් අපි ඒකට අනුව තමයි ඊට පස්සේ කතා කරන්නේ නේද? ඒකට අනුව අපිට විතක් ਵਿਚාර එනවා. ඇවිල්ලි ඉවර වෙලා සමහර විට මේ අපි දැන් අපි හිතමුකෝ අපි දේශනාව අහා ඉන්න ගමන් ෆෝන් එක රින්ග් යනවා. එහෙමයි සර්. ඒතර ශබ්දයක් ඇහෙනවා අපිට. ශබ්දය ඇහුණ ගමන් අපි සමහර විට ඉවරලා මේ බණ ටිකක්වත් අහන්න නැහැ කියලා ඉවරලා ඔන්න ඒකට අනුව විවාහාර කරනවා. එහෙයි සර්. ඒ වගේ තමයි ගඳ සුවඳට අනුව අපි විවාහාර කරනවා. අපි රසයේ අනුභව කරලා ඉවර වෙලා එහෙමයි. ඒක අනුව විවාහාර කරනවා. එහෙයි. පහස දැන් අපි සීතලයි රස්නේ කියලා කියන්නේ පහසනේ මහත්තයා. එහෙමයි සර්. ඒ පහස ලැබෙනකොට අපි සිනිඳුයි කියනවා ගොරෝසුයි කියලා කියනවා විවාහාර කරනවා. එහෙමයි. ඒ සංඥාව නිසා තමයි විවාහයේ විදිහට ඇති වෙන්නේ. නමුත් ස්වාමීනි සංඥාව ඇත්ත කාරණාවක්. සංඥාව නැහැ කියන එක නේ. මෙහෙම සංඥාව ඒ වෙලාවේ ඇති වෙලා නැති වෙලා යන එකක්. එහෙමයි සර්. අනිත්‍ය දෙයක්. එහෙයි. අනිත්‍ය දෙයක් වුණාට මේ සංඥාවේ විපාකේ තමයි විවාහාර කිරීම. බුදුරජාණන් දේශනා කරන විපාකේ නෙමෙයි. එහෙමයි සර්. මොකද්ද? දැන් ඒකනේ මහත්ය දැන් ඔන්න අපි හිතමු ගුණවත් යහපත් සත්පුරුෂ කල්යාණ මිත්‍රෙක් ඉන්නවා. එහෙමයි. ඒකට කෙනෙක් එයා ගැන වැරදි ප්‍රතිරූපයක් හදනවා. එහෙමයි. වැරදි ප්‍රතිරූපය හැදුවට පස්සේ කෙනෙක් කරුණු කාරණා විමසන්නේ බලන්නේ නැතුව එයා හඳුනා ගන්නවා අර කෙනා ගැන මෙයා ධර්ම විකෘති කරනවා. මෙයා මෙන්න මෙහෙමයි කියලා. ඒ අනුව නේද විවාහාර කරන්නේ. එහෙමයි සර්. ඒ විවාහාර කරලා දැන් ආර්ය උපවාදී කියලා කියන්නේ. එහෙයි. ආර්ය උපවාදී කරන බරපතල පාප කර්මී කරගන්නේ සංඥාවත් එක්ක. එහෙයි සර්. ඒ ආර්යයන් වහන්සේ නමක් කියලා කියන උතුම් ගුණ තියෙන නිකලස් කෙනෙක්. ඒ වගේම උතුම් ගුණ දරාගෙන ඉන්න කෙනෙක් සීලාදී ගුණ ධර්ම. එහෙමයි සර්. ඒ වගේ කෙනෙක් දිහා පිටින් බලනවා. පිටින් බලලා යට ගරහනවා. විවාහාර කරේ හඳුනාගත්ත දෙයට අනුවනේ. එහෙමයි ස්වාමීනි. තමන් හඳුනාගත්ත දේ නෙමෙයි සත්‍ය බව තියෙන එතන. එහෙයි. ඒක නිසා අපි යම් කිසි දෙයක් ගැන විවාහාර කියනව කතා කරන එකටනේ. ඒ කරනකොට අපි හරි පරිස්සම් වෙන්න ඕනේ. මොකද අපි හිතනවාට වැඩිය වෙනසක් ඒකේ තියෙනවා. එහෙයි සර්. දැන් අපි අපේ දිනදා ජීවිතය ගත කරනකොට දැන් නිට්ටය සුඛ ආත්ම සුභ හැටියට මේ ඔක්කොම කතා කරන්නේ හඳුනාගත්ත දේ අනුව. දැන් අපි අසුබ දෙයක් තියෙන්නේ. එහෙමයි. සුභ හැටියට හඳුනාගත්ත ගම ඒක සුභ විදිහට නෙමෙයි අපි කතා කරන්නේ. එහෙමයි සර්. ඒ ගැන. එහෙයි. අනිත්‍ය දෙයක් අපි නිට්ටය හැටියට හඳුනාගත්ත ගම නිට්ටය අදහසින් තමයි කතා බහ කරන්නේ. මේක සංඥාවේ විපාකය කියලා කියනවා. එහෙමයි. යම් යම් ආකාරයකින් හඳුනා ගන්නවද? එහෙමයි. ඒ ආකාරයෙන් විවාහාර කරනවා. ස්වාමීනි කරුණාවෙන් අවසරයක් ලැබේවා. දැන් අපිට හිතෙනවා මේ අපි පුංචි දරුවා ගැන අපිට සිහිපත් වෙනවා. හරි ලස්සනයි hina වෙනකොට කතා බහ කරනකොට. එතකොට හිතනවා යනකොට රස දෙය ගෙනියන්න ඕනේ. ඇඳුම් පැළඳුම් ගෙනියන්න ඕනේ. ආදි වශයෙන් එහෙම තමයි හිත පවතින්නේ ස්වාමීනි. ඔව්. ඒක අපි කොහොමද තේරුම් ගන්නේ? නෑ එතනත් ඒ තමයි දැන් ඒ දරුවා ගැන අපිට ඇති වෙන දරුවා කියන්නේ සංඥාව නේතන තියෙන්නේ. ඒ සංඥාවත් එක්ක දැන් දරුවාට යනකොට දැන් දරුවත් හුරු වෙලා ඉන්නවා. අපි ආපු ගමම්ම ඇඟට පයින්නවා, hina වෙනවා. එතකොට අපි මොකුත් ගෙනිච්ච නැති වුණොත් හරි නෑ කියලා අපිට අදහසක් තියෙනවා. ඒකත් එක්ක අපි ගිහිල්ලා ඒ දරුවා ඊට පස්සේ අපිට අපි මෙහෙම දැන් අපි ඊට පස්සේ ඔන්න ඒ සංඥාවත් එක්කම හිතනවා හිස් සතිය යන්න හොඳ නෑ මොන හරි අරන් යන්න ඕනේ ටොපි එකක් චොකලට් එකක් සෙල්ලම් බඩුවක් ඇඳුමක් පැළඳුමක් කියලා ඉවරලා හඳුනාගත්ත දෙයට දැන් අපි හිතන්නේ චූටි බබාට ඒ දේවල් ගෙනියනවා. එහෙමයි සර්. ගෙදර ඔන්න නෝන කෝල් එකක් දීලා කියනවා අද මෙන්න මේවා නෑ මේවා නෑ මේවා නෑ කියලා. එහෙමයි සර්. එතකොටත් හිතෙනවද අර දේවල් ගන්න? ඒ දේවල් නෙවෙයිනේ. ඒ දේවල් සංඥාවත් එක්ක තමයි මේ හැමදේම. ඒකයි සංඥා විපල්ලාස කියන එක ගොඩාක් බරපතල. එහෙමයි ස්වාමීනි. අපිට අනිත්‍ය දේ නිට්ටය හැටියට, දුක් දේ සැප හැටියට, අනාත්ම දේ ආත්ම හැටියට, අසුභ දේ සුභ හැටියට දකින මේ සංඥා විපල්ලාසය ජීවිතේ ලොකු ප්‍රශ්නයක්. එහෙමයි. ඒක නැති කරගන්නයි අපි මේ සංඥාවේ හට ගැනීම, සංඥාවේ වෙනස්කම්, සංඥාවේ විපාක
අපි තේරුම් ගන්න. එහෙමයි ස්වාමී. එතකොට අපි තේරුම් ගන්න ඕනේ අපි යමක් හඳුනා ගන්නවද? හඳුනා ගන්න විදිහට තමයි කතා බහ කරන්නේ. ඒක සංඥාවේ විපාකේ. ඊළඟට බුදුරජාණන් දේශනා කළා සංඥාවන් නිරුද්ධ වීම කියන්නේ මොකක්ද කියලා. ස්පර්ශ නිරුද්ධ නම් සංඥාව නිරුද්ධ වෙලා යනවා. එහෙමයි ස්වාමී. ඒ වගේම සංඥාව නිරුද්ධ වෙන්න තියෙන වැඩපිළිවෙල තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. බුදුරජාණන් වහන්සේ දේශනා කරන යම් කලක ආර්ය ශ්‍රාවකයා. ඒ කියන්නේ අපි මේ සංඥාව යථාභූත වශයෙන් තේරුම් ගන්නවා නම් සංඥාවේ හටගැනීමේ පසුබිම දැන ගන්නවා නම් සංඥාවල විවිධත්වය දන්නවා නම් මේ රූප සංඥා මේ ශබ්ද සංඥා කියලා සංඥාවේ විපාකේ හඳුනා ගන්න විදිහට තමයි විවාහාර කරන්නේ කියලා විපාකේ දන්නවා නම් සංඥාවල නිරෝධය දන්නවා නම් සංඥා නිරුද්ධ වෙන්නා වූ වැඩපිළිවෙල දන්නවා නම් ආන් ඒ කෙනා බුදුරජාණන් දේශනා කරනවා ඒ කෙනා විනිවිද වැටහෙන නුවණින් යුතුව මේ හැම දෙයක් ගැනම විනිවිද යථා ස්වභාවයේ දකින නුවණින් යුක්තව සංඥාව නිරුද්ධ වන්නා වූ බඹසර මේ විදිහට දන්නවනේ එයා තමයි සංඥාව නිරුද්ධ වෙන වැඩපිළිවෙල දන්න කෙනා කියලා කියනවා. ඉතින් ඒක නිසා අපේ ජීවිතයේ මේ සංඥාව කියන එක ප්‍රධාන දෙයක්. දැන් කාමයේ වගේම ඒක එක කොටසක් අපේ ජීවිතේ. එහෙමයි ස්වාමී. විදීම තව පාර්ට් එකක් ජීවිතේ. ඒ වගේ තමයි මේ සංඥාව. නිරන්තරයෙන් පවතින දේවල් මේ ජීවිතේ බැරි ලීලක ජීවිතේ යනකොටත් මේ සංඥාවම තියෙනවා. නිරේ ගියත්, තිරසන් ලෝක ගියත්, പ്രേත ලෝක ගියත් අපි සසරෙන් නිදහස් වෙනකම් මේ සංඥාව කියන එක තියෙනවා. ඉතින් ඒක නිසා මේ සංඥාව මේ විදිහට අපි යථාභූත වශයෙන් තේරුම් ගත්තොත් එහෙම ආන් එතකොට පුළුවන්කම තියෙනවා විනිවිද දකින නුවණින් විනිවිද වැටහෙන නුවණින් යුතුව සංඥා නිරුද්ධ වෙන බඹසර දැනගෙන ඒ බඹසරේ හැසිරලා මේ ඉපදෙන මරණ සසර දුකින් නිදහස් වෙන්න. ඉතින් ඒ නිසා අපි හැම දිනාටම වහවහ මේ උතුම් ධර්මය අවබෝධ කරගෙන සංඥාවෙන් රැවට දුක් විඳ යන මේ ලෝකේ නිදහස් වීම පිණිස සියලු දුකින් නිදහස් වීම පිණිස වාසනාව උදා වෙත්වා. මෙවැනි වටිනා ධර්ම දේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.